ආයුබෝවන්, ප්‍රොඩි ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ පුත්තලම දිස්ත්‍රික්කයේ මුන්දලම ප්‍රදේශයේ පිහිටලා තිබෙන ඉතාමත් වටිනා ඉඩමක් ගැනයි. මුන්දලම 100 කණුව ආසන්නයේ තමයි මේ ඉඩම පිහිටලා තිබෙන්නේ. හලාවත ඉඳලා කිලෝමීටර් 25යි. ප්‍රධාන මාර්ගයේ ඉඳලා මීටර් 700ක් දුරින් පිහිටලා තිබෙනවා. මේ ඉඩමේ දෙපසට වන්නටම පිහිටලා තිබෙන්නේ ප්‍රධාන මාර්ග දෙකක්. මේ ඉඩමේ විශේෂත්වය තමයි මේ ඉඩම තුළ පොල් පැල 2500ක්, අඹ පැල 300ක්, කජු පැල 200ක්, නළු ළිං තුනක් වගේම කුඩා වැව් තුනක් හා වගා ළිං තුනක් සහිතයි. ඒ වගේම මෙහි නවාතැන් සඳහා වායු සමීකරණය කරන ලද කාමර තුනක්, විශාල මුළුතැන් ගෙය, කාර්ය මණ්ඩල නිල නිවාස, ට්‍රැක්ටර් සහ අනෙකුත් උපකරණ සඳහා වර්ග අඩි 4000ක් ගරාජයක් තිබෙනවා. ඒ වගේම තොග පොහොර සඳහා වර්ග අඩි 3000ක හට් එකක් සහ ජලය බෙදා හැරීම සඳහා කොන්ක්‍රීට් කණු මත ලීටර් 5000ක ජල ටැංකියක් සහිතයි. භූමි ප්‍රමාණය ගැන සඳහන් කරනවා නම් අකර 40ක ඉතාමත් වටිනා බිම් කොටසක්. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙමනම් ගිහින් එන්නම්. ආයෙමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.